2022 දෙසැම්බර් මාස පැවැත්වීමට නියමිත 2022 අපොස උසස් පෙළ විභාගයේ නැවතත් කල් දැමීම සම්බන්ධයෙන් ඉල වශයෙන් නිවේදනය කරයි. 2022 දෙසැම්බර් මාස අපොස උසස් පෙළ විභාගයේ පැවැත්වීමට සියලු කටයුතු සූදානම් කර තිබුණ ශිෂ්‍ය ශිෂ්‍යාවන්ගෙන් දෙමව්පියන්ගෙන් විවිධ මාධ්‍යවලින් හා මහජන නියෝජිතයන්ගෙන් විශාල වශයෙන් උසස් පෙළ කල් දැමීම සඳහා ඉල්ලීම් ඉදිරිපත් කර තිබුණා. ඉතින් මේ ඉල්ලීම් සාධාරණව සලකා බලා 2022 දෙසැම්බර් මාස පැවැත්වීමට නියමිත උසස් පෙළ විභාගය 2023 ජනවාරි 23 සිට පෙබරවාරි 17 දක්වා පැවැත්වීමට අධ්‍යාපන දෙපාර්තමේන්තුව විසින් තීරණය කර ඇති බව නිවේදනය කර සිටිනවා. ඒ වගේම අපේ දූ දරුවන්ට අධ්‍යාපනයේ නව දොරටු විවර කරන්නට වැදගත්ම දෙයක් තියෙනවා. ඉතිහාසයේ අමාරුද? කොච්චර පොත් පෙරලන් පාඩම් කරත් විෂය කරුණු මතක හිටින්නේ නැද්ද? සම්පූර්ණ සිලබස් එකම ප්‍රශ්න හා පිළිතුරු ලෙස තියෙන History Short Note app එක ගැනයි අපි මේ ඔයාට කියන්නේ. ඉතින් මේ app එක මගින් බස් එකේ, මහපාරේ, ඔයා යන එන ඕනෑම තැනකදී පාඩම් කරන්න පුළුවන්. දවසට රුපියල් 6ක් සහ රජයේ බදු අයවන මේ app එක මගින් ඉතිහාසයේ විෂයට පහසුවෙන් ඒ සාමාර්ථයක් ලබා ගැනීම හැකියාව තිබෙනවා. නවීන තාක්ෂණික ස්මාර්ට් විදියට පාඩම් කරන්න සෙට් වෙන අපිත් එක්ක. ඇයි මේ හිත හිත ඉන්නේ? පහත ලින්ක් එකෙන් History Short Note app එක ඩවුන්ලෝඩ් කරගන්න.